කම්බි නැමීමේදී තියෙන විශේෂත්වය තමයි කම්බි නමන්න ඕන නියමිත ප්‍රමාණයක් ගණනය කර ගැනීම. කම්බියේ විස්කම්බයට ගැලපෙන ආකාරයට කම්බියට නැමෙන ප්‍රමාණයක් ගණනය කර ගැනීමත් කරගත යුතු අනිවාර්යයෙන්ම. ගණනය කර ගැනීම කරගන්න බැරි නම් කම්බි කපා ගැනීම අවශ්‍ය ප්‍රමාණයට සකස් කර ගැනීමට නොහැකිනවා ඒගොල්ලන්ට ගණනය කර ගැනීම අනිශ්චයකාරව කරගන්න බැරි නම්. බා බෙන්ඩින් කියලා කියන්නේ යම්කිසි නියමිත ප්‍රමාණයකට සම්මත අනුව නැමීමක් පමණයි. නමුත් බා ෆික්සින් කියලා කියන්නේ නමාගත් කම්බි නැවත වතාවක් ක්‍රියාකාරව නිසි අනුපිළිවෙලට සැලැස්මක දීලා තියෙන ආකාරයට ගැට ගැසීම. ගැට ගැසීමත් කම්බි නැමීමත් යන දෙක වර්ග දෙකම මෙතනදී ගෙන නිසා රැකියාව අත් වශයෙන්ම රැකියාවන් දෙකකට මේගොල්ලෝ ලබනවා කියලා අපිට කියන්න පුළුවන්. සුබ දවසක් වේවා සියලු දෙනාටම. මම අනුරුද්ධ සූර්යරච්චි, ව්‍යාපෘති කළකමාරු සෙන්ටර් මැනේජර් යුරෝගේට් ඩිස්ට්‍රික්ට් සෙන්ටර් කුරුණෑගල. මම මේ රැඳී සිටින්නේ අපේ යුරෝගේට් ඩිස්ට්‍රික්ට් සෙන්ටර් එකේ බා බෙන්ඩින් සහ සටනින් කාපෙන්ට උගන්වන ස්ථානයේ විශේෂයෙන්ම ගල්ෆ් ගේට් මෑන් පවර් ආයතනයේ පූර්ව අනුබද්ධිත ස්කිල් ට්‍රේනින් සෙන්ටර් එකක් විදිහට අපි පවත්වාගෙන යන මේ. ඒ වගේම විශේෂයෙන්ම ඩුබායි, මැද පෙරදිග, දකුණු කොරියාව, ජපානය, ඉස්රායලය වගේම විශේෂයෙන්ම සමස්ත යුරෝපීය කන්ට්‍රීස් වලට අපි ගැලපෙන ආකාරයේ යුරෝ ස්ටෑන්ඩඩ් එහෙම නැත්නම් ඒ රටට අදාළ වෙච්ච ස්ටෑන්ඩඩ් වලට අපි තමයි අපි මේ පූර්ව පාඨමාලා පවත්වන්නේ. මේ පසුපසින් සිටින්නේ අපේ අද දවසේ ෂටරින් කාපෙන්ට සහ බාබෙන්ට සඳහා පැමිණ සිටින අපේ සිසුන් ප්‍රමාණයක් ඉන්නේ. ඒ වගේම යටිමහලේ ප්ලාස්ටරින් සහ ඒ වගේම ටයිල් මේසන්ස් රට වෙනම අපි සෙක්ෂන් එකක් තියෙනවා. ඒ වගේම ඔබේ විදේශ රැකියා සිහිනය ස්කිල් ලේබර් කෙනෙක් ලෙස විදේශ රැකියාවට පිවිසෙන අවශ්‍යතාවය තිබෙනවා. අපගේ යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් ආයතනයට පැමිණලා ඉතාමත් උචිත පාඨමාලා, ඒ වගේම ඉතාමත් සුවිශේෂී සිලබස්, ඒ වගේම තාක්ෂණ, ඒ වගේම නවීනතම යන්ත්‍රෝපකරණ, ඒ වගේම ඉතා පුහුණු වලත් ඇසෙසර්ස්ලා යටතේ ඉගෙනගෙන ඔබගේ විදේශ රැකියා සිහිනය සැබෑ කරගන්න පියනගිය යුතු එකම ස්ථානය යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් කුරුණෑගල. එන්න අපහායක් කරන්න පහත දිසෙන අංකයට දුරකථන මුදල් ලබා දීලා අපේ දුරකථන ලබා දීලා ඔබ අප සමග එකතු වෙලා අපේ ට්‍රේනින් වෙලා ඔයාගේ විදේශ රැකියා සිහිනය සැබෑ කරගන්න කියලා ගෞරවයෙන් ආරාධනා කරනවා. බොහොම ස්තුතියි.